මේ නික්කාමිනෝ කියලා කියන්නේ කාමයන් කෙරෙන් බැහැර වීම. කාමයන් කෙරෙන් බැහැර වෙන්නට නම් අනිවාර්යෙන් කරුණු දෙකක් තිබිය යුතුයි. මොනවද? වීරිය සහ ප්‍රඥාව. කාමයෝ කියන්නේ හිත බඳවන ධර්මනේ. හිත අද්දවනවා. සිත ඒ පැත්තට යොමු කරවනවා. කාමයේ හරිම ප්‍රණීතයි. කාමයේ හරිම මිහිරි. ඒ කාමයන් කෙරෙන් වෙන් වෙන්නට අනිවාර්යෙන් ගුණධර්ම දෙකක් තියෙන්නට ඕනේ. එකක් තමයි වීරිය. දැඩි උත්සාහයක්, වීරියක්, බලවත් සිතක් තිබිය යුතුයි. එහෙම නැත්නම් කම් සැප අතහරින්නට බෑ. ඒ වගේම ප්‍රඥාව තියෙන්නට ඕනේ. මොකද්ද? කාමයන්ගේ දොස් දකින නුවණ තියෙන්නට ඕනේ. එතකොට ස්ථිරසාර සමාධිමත් සිතෙන් සීලාදී ගුණ පූර්ණය කරමින් විදර්ශනා ඥාන වඩමින් විදර්ශනා ඥානයෙහි මනාකොට යෙදෙමින් ඉන්න පුද්ගලයා කාමයන් කෙරෙන් වෙන් වෙනවා. ඒකට ලොකු වීරියක් ප්‍රඥාවක් තියෙන්නට ඕනේ..